ආයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඕගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලන්න හදන්නේ ඕගලන්ගේ PC එකේ ඕගලන් Windows 11 දාගෙන ඉන්නවා නම් ඕගලන් දැනගන්න ඕනේ tips සහ tricks 10ක් අද අපි වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. මේ වගේ videos ටිකටම බලන්න අපේ channel එකේ. ඉතින් මේ tips සහ tricks දෙකම කතා කරන්න කලින් මට දෙයක් කියන්න ඕනේ. අපේ IMC කියන අලුත්ම channel එකේ ඕගලන්ට Minecraft season 2 එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් description එකේ link එක තියෙනවා ඒ channel එකේ ඕගලන්ට. ඉතින් ඕගලන් Minecraft gameplays වලට ඕගලන් කැමති නම් ඒ channel එක subscribe කරලා ඒ videos බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් IMC channel එකේ තමයි මේක තියෙන්නේ. පහළ description එකේ ඕගලන්ට ඒකේ link එක හොයා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන පළවෙනි tips එක තමයි ඕගලන්ට බලා ගන්න පුළුවන් මේකේ taskbar එක. ඉතින් මේ taskbar එක ඕගලන්ට කැමති විදියකට ඕගලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් මගේ taskbar එකේ ඕගලන්ට බලා ගන්න පුළුවන් මම කැමති icons ටික ඒ කියන්නේ මම වැඩිපුරම use කරන icons ටික මම මේ taskbar එකේ add කරගෙන තියෙනවා. ඉතින් ඕගලන්ට ඕගලන්ගේ desktop එකේ ගොඩක් clean විදියට තියාගන්න පුළුවන් Windows 11 වල. ඉතින් මේ වගේ icons ඕගලන්ට taskbar එකට add කරගන්න අවශ්‍යයි නම් ඕගලන්ට කරන්න තියෙන්නේ start menu එකට ගිහිල්ලා all apps වලට ගිහිල්ලා ඕගලන්ට කැමති software එක මෙතනින් select කරලා උදාහරණයකට මේ Adobe After Effects කියන එක right click කරලා more වලට ගිහිල්ලා මෙතන pin to taskbar කියන එක click කරාට පස්සේ ඕගලන්ට බලා ගන්න පුළුවන් ඔගලන්ට අවශ්‍ය icon එක මෙතනට එනවා. ඉතින් ඔයගලන්ට ඕන නම් මේක drag කරලා ඔයගලන්ට ඕනම තැනකට මේක දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ වගේ දාගෙන ඔයගලන්ගේ desktop එක ගොඩක් clean ව තියාගන්න පුළුවන් Windows 11 වල. ඒ වගේම ඔයගලන්ට settings වලට ගිහිල්ලා මේ personalization option වලට ගිහිල්ලා ඔයගලන් මෙතන taskbar කියන option එක හොයාගන්න පුළුවන්. මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහා තියෙන taskbar behavior කියන option එක click කරලා ඔයගලන්ට මේ taskbar එක ඔයගලන්ට ඕනම තැනක දාගන්න පුළුවන් මේ වගේ. ඉතින් ඔයගලන්ට Windows 10 Windows 7 වල තියෙන අර corner look එකට ඔයගලන් කැමති නම් ඔයගලන්ට මේක corner වලට දාගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මේක centers වලට දාගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක් options තියෙනවා ඔයගලන්ට taskbar ගැන හදාගන්න. ඉතින් ඔයගලන්ට කැමති විදියකට මේක හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ taskbar option එකේ. ඉතින් මේකේ දෙවෙනි tips එක තමයි title bar shake කියන tips එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ඔයගලන්ට මේක shake කරව ගමන් මේ හැම දෙයක්ම කියන්නේ desktop එකේ තියෙන අනිත් program හැම දෙයක්ම minimize වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයගලන්ට මේක double check කරලා ඔයගලන්ට ඒ ටික ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ option එක Windows 10 සහ Windows 7 වල තිබ්බ මීට කලින්. හැබැයි ඔයගලන්ට මේ option එක Windows 11 වල ඒගොල්ලන් enable කරලා නැහැ. ඒක disable කරලා තියෙන්නේ. ඉතින් මේ option එක ඔයගලන්ට අවශ්‍යයි නම් මේක enable කරගන්න ඔයගලන්ට කරන්න ඕනේ ඔයගලන්ගේ computer එකේ settings වලට ගිහිල්ලා, ඒ කියන්නේ system settings වලට ගිහිල්ලා මේක බලා ගන්න පුළුවන් multitasking කියලා option එකක් තියෙනවා මෙතන systems වල. ඉතින් මේකට ගිහිල්ලා ඔයගලන් මෙතන බලා ගන්න පුළුවන් title bar window shake කියලා එකක් තියෙනවා. default off වෙලා එන්නේ. ඉතින් ඔයගලන්ට මේක okay කරලා, ඒ කියන්නේ on කරලා මේක ඔයගලන්ට enable කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා ඔයගලන්ගේ PC එකේ. ඉතින් Windows 11 වල තියෙන තවත් feature එකක් තමයි මෙන්න මේ right click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ හැම දෙයක්ම ගොඩක් compress වෙලා තියෙන්නේ. ඉතින් මම මේකට ඇත්තටම කැමති නැහැ. මට අර old look එකට මම ගොඩක් කැමතියි. ඉතින් ඔයගලන්ට ඕනේ නම් ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් අර කලින් look එක නෙවෙයි තියෙන්නේ. ගොඩක් compress කරලා තියෙන්නේ මේ හැම දෙයක්ම. ඉතින් copy rename මේ හැම දෙයක්ම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේක කලින් list එකට මාරු කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ කෙලින්ම මෙතන තියෙන show more කියන එක click කරගන්න එක. මේ වගේ click කරාට පස්සේ ඔයගලන්ට කලින් අර view එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මෙතන window option එක තියෙනවා. ඒ වගේම ඔයගලන්ට අනිත් options ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම format option එක, ඒ වගේම rename මේ වගේ options ගොඩක් එනවා අර show more ගැන click කරාට පස්සේ. ඉතින් ඔයගලන්ට මේක දන්නේ නැත්නම් ඔයගලන්ට මෙන්න මේ පල්ලෙහා තියෙන show more කියන එක click කරාට පස්සේ ඔයගලන්ට කලින් option එකට මාරු කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් Windows 11 වල ඔයගලන්ට කරන්න පුළුවන් ගොඩක්ම හොඳ feature එක තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මගේ start menu එක open කරව ගමන් මෙන්න මේ වගේ මෙතන document, downloads, music, videos, photos, settings මේ හැම දෙයක්ම මම මෙතන ගොඩක් ලස්සනට arrangement කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ටත් මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට හැම වෙලෙම ඔයගලන්ට මේ my computer වලට ගිහිල්ලා, ඒ කියන්නේ this PC වලට ගිහිල්ලා මේ folders ඔයගලන්ට open කරන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ට කෙලින්ම start වලට ගිහිල්ලා මේක කරගන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්ම. ඉතින් ඔයගලන්ට මේක කරන්න ඕනේ ඔයගලන්ගේ start menu එකේ settings වලට ගිහිල්ලා මෙතන බලා ගන්න පුළුවන් personalization වලට ගිහිල්ලා මෙතන start කියන එකක් තියෙනවා. start menu කියන option එක. මේකට ගිහිල්ලා ඔයගලන් මෙතන බලා ගන්න පුළුවන් folders කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා ඔයගලන්ට අවශ්‍ය දේවල් ටික මෙතනින් ඔයගලන්ට enable කරන්න ඕනේ. ඉතින් ඔයගලන්ට video එක අවශ්‍ය නම් video, picture folder එක, music folder එක අවශ්‍ය නම් music folder එක, එහෙම නැත්නම් download folder එක අවශ්‍ය නම් download folder එක, ඒ වගේම file explorer folder එක මේ වගේ ඕන දෙයක් ඔයගලන්ට මෙතනින් enable කරගන්න පුළුවන්. ඒ වගේම disable කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ හැම දෙයක්ම arrange වෙනවා මේ වගේ. ඉතින් ඔයගලන්ට ගොඩක් ලේසියෙන්ම මේ ටික access කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා.
ඉතින් Windows 11 වල ඔයගලන්ට කරන්න පුළුවන් තවත් හොඳ ට්‍රික්ස් එකක් තමයි මෙන්න මේ start menu එක. ඉතින් මේ start bar එකට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔයගලන්ගේ කම්පියුටර් එකේ Windows 11 දාගෙන ඉන්නවා නම් ඔයගලන්ට ගොඩක් icons මෙතන තියෙනවා. ඉතින් ඔයගලන්ට මෙතනින් කැමති නැති icons ටික remove කරන්න පුළුවන්. ඉතින් උදාහරණයකට ඔයගලන් Microsoft Edge එකට ඔයගලන් කැමති නැත්නම් ඔයගලන්ට මෙතන right click කරලා මේක unpin from start කියන එක click කරලා මේක නැති කරන්න පුළුවන්. ඉතින් මම මෙතන use කරන්නේ මට useful වෙන තවත් softwares විතරයි. ඉතින් මට ගොඩක් පාවිච්චි කරන්න නැති ඒවල් මම මෙතනට add කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් මගේ this PC Microsoft Store එක මම use කරනවා. ඒ වගේම 4K video downloader මේකට මම videos කරලා තියෙනවා ඊට කලින්. ඒ වගේම Opera GX browser එක, ඒ වගේම Curse Forge එක Minecraft play කරන්න. ඒ වගේම මට ඉස්සරහට මොකක් කරේ මට අවශ්‍ය softwares ඒ කියන්නේ ඕනේ නම් ඒ කියන්නේ මෙතනට add කරන්න නැති softwares ඕන නම් මට මෙතන pin කරන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට උදාහරණයක් පෙන්නන්නම්. ඉතින් සාමාන්‍යයෙන් මට මේ uTorrent එක මෙතනට add කරන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ මේක right click කරලා pin to start කියන එක click කරන එක. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක මෙතනට add වෙනවා. ඉතින් ඔයගලන්ට ඔයගලන්ගේ දේවල් ටික මෙතන ලස්සනට arrange කරගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට ගොඩක් ලේසියෙන් මේ ටික access කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් Windows 11 වල අපිට කරන්න පුළුවන් තවත් ගොඩක් හොඳ tips එකක් තමයි snap windows කියන්නේ. ඉතින් මම මේ feature එක ගොඩක් පාවිච්චි කරනවා මගේ කම්පියුටර් එකේ. උදාහරණයකට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ program එකක් ඔයගලන් open කරාට පස්සේ මෙන්න මේ maximize icon එක ඔයගලන්ගේ program එකේ තියෙනවා ඔයගලන්ගේ Windows වල. ඉතින් මෙතන පේන්නේ maximize icon එක ගාවට ඔයගලන්ගේ cursor එක අරන් ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ option එකක් එනවා. ඉතින් ඔයගලන්ට ඔයගලන්ගේ desktop එකේ හැටියට මේක ඔයගලන්ට arrangement කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයකට මම මේ වගේ select කරාට පස්සේ මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මමගේ Opera GX එක මේ වගේ add කරගන්නම්. ඉතින් ඔයගලන්ට මේ වගේ programs දෙකක් එකම monitor එකේ පාවිච්චි කරන්න පුළුවන් split කරලා. ඉතින් ඔයගලන් ගොඩක් multitask කරනවා නම් Windows වල ඔයගලන් softwares දෙකක් එකපාර පාවිච්චි කරන්න අවශ්‍යයි නම් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා Windows 11 වල තියෙන ක්‍රමය පාවිච්චි කරලා ඔයගලන්ට මේක කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් Windows 11 වල තියෙන තවත් ගොඩක් හොඳ feature එකක් තමයි hidden task menu එක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ task menu එක. ඉතින් මේක සාමාන්‍යයෙන් left click කරාට පස්සේ තමයි මේ වගේ එන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් මේක right click කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයගලන් මේක right click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් options තියෙනවා. ඉතින් ඔයගලන්ට කෙලින්ම ඔයගලන්ගේ කම්පියුටර් එකේ power option එකට යන්න පුළුවන්. ඒ වගේම system එකට යන්න පුළුවන්. ඒ වගේම device manager එකට යන්න පුළුවන්. network connection ඔයගලන්ට හදා ගන්න පුළුවන්. ඒ වගේම disk management, computer management, ඒ වගේම terminal වලට යන්න පුළුවන්. ඒ වගේම task manager, settings, file explorer, search, run මේ වගේ හැම option එකකටම ඔයගලන්ට ගොඩක් ඉක්මනින් යන්න පුළුවන් හැකියාව තියෙනවා මේක right click කරාට පස්සේ. ඉතින් මට මේ option එක ගොඩක් recently තමයි දැනගන්න පුළුවන් උනේ. මම ගොඩක් වෙලාවට කරන්නේ මෙතන search කරන එක. ඉතින් අපිට ගොඩක් ලේසියෙන් මෙතන right click කරලා ඕනෑම option එකකට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් run වලට යනවා වගේ ගොඩක් useful options ගොඩක් ඉක්මනින් අපිට මෙතන access කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේක right click කරාට පස්සේ. ඉතින් left click කරාට පස්සේ මෙතන මේ option එක එනවා. right click කරාට පස්සේ මේ options ටික බලා ගන්න පුළුවන් Windows 11 වල. ඉතින් Windows 11 වල ඔයගලන්ට මේ අයිනේ හොයාගන්න පුළුවන් quick settings වල. ඉතින් ඔයගලන්ට මෙතන Wi-Fi options, airplane mode, hotspot මේ වගේ settings හැම දෙයක්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් අර phone එකේ වගේම. ඉතින් ඔයගලන්ට මේක customize කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ පල්ලෙහා තියෙන මෙන්න මේ edit quick settings කියන මෙන්න මේ option එක click කරාට පස්සේ මේ ටික ඔයගලන්ට arrangement කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයකට මම කියන්නම් අපිට මේ accessibility කියන option එක අපිට අවශ්‍ය නැත්නම් ඔයගලන්ට මේක untick කරන්න පුළුවන් මෙතන. ඒ වගේම focus assistant on නැත්නම් මේක untick කරන්න පුළුවන්. ඔයගලම ඕනෑම option එකක් මෙතන add කරගන්න පුළුවන් මෙන්න මේ add button එක click කරලා. ඉතින් මෙතනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මට මේ keyboard layout කියන එක මම මෙතන add කරන්නම්. ඉතින් මේ option එක මෙතනට එනවා. ඉතින් අපිට අවශ්‍ය නැත්නම් මේක මේ වගේ untick කරලා දාන්න පුළුවන්. ඉතින් මේ option එක ඔයගලන්ට ගොඩක් උදව් වෙයි ඔයගලන් Windows 11 පාවිච්චි කරනවා නම්. ඉතින් ඔයගලන් Windows 11 දාගත්තට පස්සේ ඔයගලන්ගේ taskbar එකේ මේ වගේ icons දෙකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ එකක් තමයි මේ widget කියන icon එක, ඒ වගේම මෙතන මේ chat කියන icon එක. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ දෙක ඔයගලන්ගේ taskbar එකකින් remove කරන්න බෑ. මේ වගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේවා remove කරන්න පුළුවන් right click කරලා unpin කරන්න පුළුවන්. හැබැයි මේවා අපිට unpin කරන්න බෑ. මේක right click කරාට මොනවත් වැඩ කරන්නේ නැහැ. ඉතින් මේ දේවල් අයින් කරන්න ඕනේ නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ start menu එකට ගිහිල්ලා settings වලට යන එක. මේ settings වල personalization වලට ගිහිල්ලා මෙතන බලා ගන්න පුළුවන් taskbar කියන option එක. මේ option එකේ මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් taskbar items කියලා එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයගලන් මේ widget කියන එක off කරන්න, ඒ වගේම මෙන්න මේ chat කියන එක off කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මේ search bar එක ඕනේ නම් ඔයගලන් මේක search bar එක enable කරගන්න පුළුවන්. task view කියන එක enable කරගන්න පුළුවන්. ඉතින් ඕන නැති දේවල් ටික ඔයගලන් මෙතන remove කරලා දාන්න, ඕන දේවල් ටික ඔයගලන්ට මෙතන තියාගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මේ අනිත් දේවල් හැම දෙයක්ම remove කරලා මේ widget කියන එක මම enable කරන්නම්.
ඉතින් ඕගලන්ට සාමාන්‍ය මේ විජට් යූස් කරන්න පුළුවන් Windows 11 වල ගොඩක් හොඳ ෆීචර් එකක් ඕගලන්ට මේක ගොඩක් හොඳට කස්ටමයිස් කරලා ඕගලන්ට මේ ටික යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මේක ගොඩක් යූස් කරනවා. ඉතින් මම මේක enable කරලා තියාගෙන ඉන්නේ මගේ PC එකේ. ඉතින් ඕගලන්ටත් මේක අවශ්‍යයි නම් මේක enable කරලා තියාගන්න පුළුවන්. ඉතින් Windows 11 තියෙන තවත් ගොඩක්ම useful feature එකක් තමයි මෙන්න මේ volume mixer කියන feature එක. ඉතින් මෙතන තියෙන volume icon එක ඕගලන් right click කරලා මේක බලා ගන්න පුළුවන් open volume mixer කියලා එකක් තියෙනවා. මේකේ ඕගලන්ට ගියාට පස්සේ ඕගලන්ට බලා ගන්න පුළුවන් ඕගලන්ට අවශ්‍යයි නම් volume එක අඩු වැඩි කරන්න. ඒ කියන්නේ ඕගලන් individual apps වල ඕගලන්ට volume එක අඩු වැඩි කරන්න අවශ්‍යයි නම් ඕගලන්ට මේ option පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම Google Chrome එකේ volume එක අඩු කරන්න අවශ්‍යයි නම් මට system volume එක සම්පූර්ණයෙන්ම අඩු කරන්න අවශ්‍ය නැහැ. මට කෙලින්ම Google Chrome එකේ volume එක විතරක් මේ වගේ අඩු කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක ගොඩක්ම හොඳ feature එකක්. මොකද මට සමහර softwares වල volume එක අඩු කරන්න ඕන නම් system එකේ volume එක සම්පූර්ණයෙන්ම අඩු කරන්න අවශ්‍ය නැහැ. ඒ software එකේ individual volume එක විතරක් අපිට අඩු කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ volume mix එක පාවිච්චි කරලා. ඉතින් මේකේ තවත් ගොඩක් options තියෙනවා. ඉතින් මේ දේවල් ඕගලන්ට අවශ්‍ය විදිහකට ඕගලන්ට හදා ගන්න පුළුවන්. මෙන්න මේ volume mixer කියන settings වලට ඕගලන් ගියොත්. ඉතින් මේ ටික තමයි Windows 11 වල තියෙන tips සහ tricks 10. ඉතින් මීට වඩා ගොඩක් tips තියෙනවා. ඉතින් ඕගලන්ට අනිවාර්යයෙන්ම මේකේ තියෙන එක tips එකක් හරි ඕගලන්ට වැදගත් වෙනවා කියලා මම හිතනවා. ඉතින් ඕගලන්ට වැදගත් වෙනවා වගේම ඕගලන්ගේ යාළුවන්ටත් මේක වැදගත් වෙනවා. ඒ නිසා ඕගලන් අනිවාර්යයෙන් මේක share කරන්න ඕගලන්ගේ යාළුවොත් එක්ක. මේ වගේ videos ටිකට බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න Sinhala Tech YouTube channel එක. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකක් හමෙමු.